අඩු මාසේ අඟල් 3ක් හරි තියෙන්න එපා. කිසිම දෙයක් නෑනේ. නිකන් ආව ස්ලබ් එක දාන්නනේ ගිහිල්ලා තියෙන්නේ. මේ කම්බිත් ගන්න මොකද කියලා තියෙන්නේ? පොඩි මේ 10 කම්බි නේද මේ තියෙන්නේ? මේක 12. ඈ? 12 මේක මේක 16. මේක 16. මේක 16 මේක 12. මේක මිලි 8. මේ බලන්න කවරින් එක නිකම්මනේ. ආ දැන් මිලි 8 කාල කම්බියේ වුණාට යට බලන්න අඟල් 20 මේක 18 නේ. ඔව්. අර එකමාරක් දෙක කොහෙද නේ? එකමාරක් දෙක. දෙකක් තියෙනවා. ඉතින් දෙකට යටට මැදට හරස් කම්බිය ඇවිල්ලා නෑ. අර ඉඳලා මේ විදිහේ බාර එන්න ඕන. මේ දිගේ දෙකක්වත් එන්න ඕන. දෙකක් තියා එකක්වත් නෑ. දුරින් එකක් මහත්තයා මේ මෙතන. අනිත් එක මේ විදිහම සිරප් බැඳපු මේකක් බීම් එකක් නෑ, නෑ. එන්න ඕනේ දෙපැත්තට. තව එකක් තියෙනවා මහත්තයා. ඉවුරු දෙකේ බර අල්ලන්න. මේ තව එකක් තියෙනවා. මේ තියෙන මහත්තයා. ඔව්. මේ තියෙන මේ ලැප් එක තියෙනවා නේ. මේක අනිවාර්යෙන් මේකට මේ ලැප් එක ජොයින්ට් වෙන්න ඕනේ. මේ මොකුත් නෑ මේ බලන්න අඟල් 3ට තියෙනවා. අඟල් 4ට නිකන් තියලා තියෙනවා. මේවා බලපාන්නේ අපිට තමා. ඔව්. අඟල් ඇද ගහලා. මේ බලන්නකෝ මේ මේවා නිකන් තියලා තියෙන්නේ මේ. මේවා අනිවාර්යයෙන් මේවා ඩ්‍රොප් වෙන්න ඕනේ. මේවා නෑ. මේවා අනිවාර්යයෙන් බලපාන්නේ අපිටම තමයි. ඔව් ඔව් ඔව්. ආන් අර බලන්නකෝ අර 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 බීම් එක නිකන් තියලා තියෙන්නේ. පස්සට. ඒ වුණාට මේ දැල ඉස්සිලා.